රටම දන්න ජනප්‍රිය නිවේදක තරිඳු වෙල්හේනගේ විවාහ වුණ පුවත සමාජ මාධ්‍ය හරහා දැන් ලැව් ගින්නක් මෙන් පැතිර යනවා. මොකද ඔහුගේ ඡායාරූප සමාජ මාධ්‍යට මුදා හැරීම හේතුවෙන් ගොඩක් දෙනා මෙම ඡායාරූප ගැන කතා කරන්න පටන් අරන් තිබෙනවා. සුරූපිනියක් වගේ ලස්සන තරිඳු වෙල්හේනගේ බිරිඳ නිරූපණ ක්ෂේත්‍රයට අදාළව රැකියාවක් කරන කෙනෙක් කියලා තමයි තොරතුරු වාර්තා වෙන්නේ. තරිඳු වෙල්හේනගේ මෙම සුරූපිනිය සමග වසර ගණනාවක් ප්‍රේම සබඳතාවක් පැවැත් වූ අතර අවසානයේ ඔවුන් විවාහය දක්වා එය කෙළවර කර ගැනීමට සමත් වුණා. ඉතින් ඇත්තටම ජනප්‍රියත්වයේ ඉනිබෙත්තටම ගිය තරිඳු වෙල්හේනගේ නිවේදන අංශයෙන් ඉතාමත් දක්ෂ තරුවක් ලෙස සමාජ මාධ්‍ය හරහාත් ඉතාමත් ප්‍රසිද්ධයි. ඒ වගේම ඔහු සමාජ මාධ්‍ය ක්‍රියාකරුවෙක් ලෙසත් කටයුතු කරනවා. ඉතින් ඒ වගේම ඉවෙන්ට් ක්‍රියේටර් කෙනෙක් ලෙසත් ජනප්‍රිය නළු නිළියන් අතර ඉතාමත් ප්‍රසිද්ධ තරිඳු වෙල්හේනගේ මේ දිනවල ජනප්‍රියත්වයේ ඉහළටම ගිය කෙනෙක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ජනප්‍රිය නළු නිළියන් අතර සෑම විටම කැපී පෙනෙන කෙනෙක් ලෙස තරිඳු වෙල්හේනගේ හඳුන්වන්න පුළුවන්. මොකද ඔවුන්ගේ උපන්දින සාද මංගල උත්සව වගේම සෑම ප්‍රිය සම්භාෂණ කටයුත්තක්ම සංවිධානය කිරීමට තෝරාගන්නේ තරිඳු වෙල්හේනගේ. ඒ තරම් ඔහු එම කටයුත්ත සඳහා දක්ෂ කෙනෙක්. ඉතින් ඇත්තටම ජනප්‍රියත්වයේ හිණිපෙත්තටම යද්දී තම විවාහ මංගලෝත්සවය ගැනීමට ඔහු කටයුතු කර තිබෙන්නේ. ඉතින් මේ ඔහුගේ හොඳම කාලය යනුවෙන් හඳුන්වමින් රටේ ලෝකයේ සිදුවන මේ වගේ අලුත් තොරතුරු දැනගන්න අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.